මනුස්සයන්ට දරා ගන්න බැරි තරමට බඩු මීර අහසට නැගලා තියෙනවා. මම නම් කියන්නේ මේ කටි බැහැලා යන්න ඕනේ. මේ ඇති දැන් අපිට වද දුන්නා. මේ මන්ත්‍රීලා ඇමතිගොල්ලොන්ට හඳෙන් හරි බඩු තියන ඕන තරම් ගන්න. පොඩි මිනිහා තමයි මේ වගේ පෝලිම් වල ඉඳලා තැවෙන්නේ. ඒගොල්ලෝ කැමති අපි දුක් විඳින තරමට. ඊළඟ ඡන්දේදී අපි බලමු. ඇති එකට දිනන නැති එකට නැත්තරම නැහැ. අවුරුදු නෙමෙයි කණ්ඩ වෙන්නේ. 69 ලක්ෂයේ සතුටු විඳින් දැන් ඉතර වෙන මොකුත් නැහැ යි කියන්න අපි නම් හරි සතුටුයි. රජේ අන්තිමයි. අන්තිමයි ජනාධිපතිතුමා ඔය බලන්නෙත් නැද්ද ඔයිද? හැයෙන්නේ නැද්ද මේ මිනිස්සු අඬනවා? පෝලිං වල වැටිලා මැරෙනවා. පිට නම් කියන්න තියෙන්නේ තින් රටටම දෙයියන්ගේ පිටයි කියලා තමයි. 69 ලක්ෂයක් හිටපු අපිත් ඒක එක්කෙනෙක් යටියට පුදුම විදිහට දුක් වෙලා රටෙන්ම සමාව ඉල්ලන්න තමයි වෙලා තියෙන්නේ. මෙයා නෙමෙයි දිවි ලෝකෙන් ඇවිදilla. දෙවි කෙනෙක් ඇවිදලා බැස්සත් අපේ මිනිස්සු කෑ ගහනවා. නැතිවරිකම කියන එක අපි කාටත් කියනවනේ. ඒක මේ වෙලාවේ විසඳන ඉදිරියේදී මේක හරියයි කියලා මගේ බලාපොරොත්තු එකයි. මේක ඉතින් කොයි ආණ්ඩුවවත් දිගටම තියෙන එකක්. අන්න මේ ගොල්ලන්ට කවදාකවත් ආණ්ඩුවක් ගෙනියන්න බෑ. එක්කොත් පුරුහන් කට්ටියකට හත් දීලා මේගොල්ලෝ අයින් වෙන්න ඕනේ. මේවලට සම්බන්ධ ඇමතිවරු කියනවා පෝලිම් නැහැ. හෙට අනිත් දෙනවා හැබඩු තියෙනවා. අවුරුදු ඉස්සෙල් ඔක්කොම සප්ලයි කරනකෝ පෝලිමේනේ. මේ බඩු මිලේ හැටියට අපිට ඉස්සරහට මොනවා එයිද කියලා හිතා ගන්න අමාරුයි නේද? කරන්න මට දෙන්න කියන්න ඇවිල්ලා හම්බෙලා මට දෙන්න කියන මං කරලා පෙන්නන්න. අර අපි කියන්නේ හම්පඩේ කියලා මේගොල්ලන්ට කරන්න බැයි නම් මේක රට දාලා මේ තරුණ ප්‍රජාව ඉන්නව කරන්න. ඒගොල්ලන්ට බාර දීලා යන්න. පක්ෂ ભેදයක් කඩක් නැහැ. ඔක්කොම එක්කවල මේ රට ගොඩ ගන්න එපා. දෙගොල්ලම කරන්නේ බොරුවන්නේ. නිකන් අපි දින ඉල්ලන් කාලා තින අපි. කිසිම යලේන මන් නැතුව ඉලා අපිට තින. මීටරිය හොඳයි මරණ එක. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.